සුබ දවසක්. ඔන්න ඉතින් අද අපි අවුරුද්දට මුං කැවුම් තමයි හදන්න යන්නේ. මුලින්ම මම අරන් තිනවා මුංගට ග්‍රෑම් 500. මේ ටික අපි හොඳට කබලේ රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. ගොල් හොඳින් බැද ගන්න ඕනේ නැත්නම් මුං ඇටවල අමු රසක් එන්න පුළුවන්. ඒ වගේම කර ගන්නත් එපා. එහෙම වුණොත් කර රසක් එන්නත් පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ ගින්දර තියා ගන්න ඕනේ මධ්‍යම උෂ්ණත්වයට වඩා ටිකක් අඩුවෙන්. ඒ වගේම මුංගට ටික හොඳට බැදීගෙන එනකොට හොඳ සුවඳකුත් එනවා. මුංගට ටික හොඳට ඒකාකාරීව බැද ගන්න ඕගොල්ලෝ හොඳින් හැඳිගා ගන්න ඕනේ. දැන් අපි හොඳින් බැදගත්තු මුං ඇට ටික කුඩු කරගන්න තමයි යන්නේ. ඔයගොල්ලෝ මුං ඇට ටික හොඳට පිටි වෙනකන් කුඩු කරගන්න ඕනේ. කැමති නම් මුං ඇට කප්පි ටිකක් එකතු කරගන්න. එතකොට කෑලි කෑලි හැපෙනකොට තවත් රසවත් කරගන්න පුළුවන් අපේ මුං කැවුම් ටික. මං අද අරන් තිනවා තිත රතු කැකුළු හාල් පිටි ග්‍රෑම් 500ක්. මුලින්ම ඕගොල්ලෝ පැයක් විතර හාල් ටික පෙඟෙන්න තියලා ඊට පස්සේ කුඩු කරගන්න. මම අද හාල් ටික පිටි කරගත්තේ මෝලට දීලා. ඔයගොල්ලන්ට පුළුවන් ටිකක් වැඩිපුර හදනවා නම් ඒ විදියට කරගන්න. ඔයගොල්ලෝ මේ විදියට හොඳට හාල් ටික කබලේ බැද ගන්න ඕනේ. ටිකක් හාල් වල සුවඳ ආවයින් පස්සෙත් තව ටික වෙලාවක් මේ විදියට කබලේ බැද ගන්න ඕනේ. නොනවත් පාම හැදි ගන්න ඕනේ නැත්තම් යට අඩිය අල්ලන්න පුළුවන්. මේ වෙලාවේදී මම පාන් පිටි කෝප්ප භාගයකුත් එකතු කරගන්නවා අපේ පිටි මිශ්‍රණයට. එතකොට අපිට පුළුවන් අපේ මුං ඇට කැවුම් ටික මෙලෙකට හදාගන්න. දැන් අපි බැදගත්තු මුං ඇට පිටි එකයි හාල් පිටි එකයි හොඳට මිශ්‍ර කරගන්න ඕනේ ඒකාකාරීව කලවම් වෙන්න. දැන් අපි මේ විදියට පැණි බෝතල් භාගයක් අරගෙන පෙරාගෙන හොඳට පැණි ටික නටව ගන්න ඕනේ. හැබැයි ඕගොල්ලෝ මේ වෙලාවේදී පැණි එක ඉටි වෙනකන් රත් කරගන්න එපා. පැණි ටික මේ විදියට හොඳට හැඳි ගන්න ගමන් රස අනුව ඕගොල්ලෝ ලුණු පිංචෙකුත් එකතු කරගන්න අපේ පැණි එකට. ඒ වගේම මම මේ වෙලාවේදී අපේ පැණි එකට සීනි මිසි හැඳි දෙකකුත් එකතු කරගන්නවා. මේ වෙලාවේදීම ඕගොල්ලෝ කපලේ බැඳගත්තු කරතමුරුඟු කර දෙක තුනකුත් කුඩු කරලා එකතු කරගන්න අපේ පැණි මිශ්‍රණයට. දැන් අපි කලින් සාදාගත්තු පිටි මිශ්‍රණයෙන් හැන්ද බැගින් දාන ගම හොඳින් කලවම් කරගන්න ඕනේ. අන්තිමේටම ඔයගොල්ලන්ට ටිකක් ඝනකම් පිටි මෝලයක් තමයි ලැබෙන්නේ. මේ වෙලාවේදී මම තව හාල් පිටි ටිකක් කබලේ බැද ගන්නවා. මොකද අපිට මුං ඇට කැවුම් කපා ගන්න පිටි මෝලිය අතුර ගන්න කලින් උඩින් ඉහ ගන්න ඕන නිසා. මේ විදිහට ඔයගොල්ලෝ ලෑල්ලට තෙල් ටිකක් ගාගෙන පිටි ටිකක් අතුරගෙන මුලින්ම පොඩි ප්‍රමාණයක් අරගෙන රෝල පින් එකක් ආධාරයෙන් තුනී කරගෙන කෑලි කපා ගන්නත් පුළුවන්. නැත්නම් එකපාරම ටිකක් වැඩිපුර තුනී කරගෙන කෑලි කපා ගන්නත් පුළුවන්.
ඔගොල්ලෝ මුංගට කැවුම් මූලිය ගොඩක් ඝනකමට නැතිව ගොඩක් තුනියට වෙන්නත් නැති වෙන විදියට රෝල පින් එකකින් තුනී කරගන්න ඕනේ. වගේම ඔගොල්ලෝ කිරිබත් හැඩයට තමයි කපා ගන්න ඕනේ මුංගට කැවුම් ටික. කපාගත්තු මුංගට කැවුම් කෑලි ටික වෙනම භාජනයකට ඔගොල්ලෝ තියාගන්න ඕනේ. ඉතුරු වුණු කොන් කෑලි වලිනුත් ආයේ ඩෝ එකක් හදාගෙන තුනී කරගෙන මුංගට කැවුම් ටික කපා ගන්න ඕනේ. දැන් අපි මේ කපාගත්තු මුංගට කැවුම් කෑලි ටික බෙදගන්න අවශ්‍ය කරන පිටි මිශ්‍රණය තමයි හදාගන්න යන්නේ. අද මන් තිත රතු කෙකුළු හාල් පිටි ග්‍රෑම් 500ක් තමයි අරන් තියෙන්නේ. ඒ වගේම කහ කුඩු ස්වල්පයකුත් එකතු කරගන්නවා. ඒ වගේම රස අණු ලුණු තේ හැඳි භාගයක්, ඒ වගේම බිත්තරයකුත් එකතු කරගන්නවා. ඒ වගේම පොල් කිරි කෝප්පයක් එකතු කරගෙන ඉතුරු ටිකට වතුර ටිකක් දාගෙන උකු පිටි මිශ්‍රණයක් තමයි අපි හදාගන්න ඕනේ. ඔගොල්ලෝ මේ පදමට ටිකක් උකු බැටර් එකක් තමයි හදාගන්න ඕනේ. ටික වෙලාවක් ඔගොල්ලෝ මුංගට කැවුම් බෙදගෙන යනකොට හාල් පිටි වලින් වතුර උනාගෙන තව ටිකක් මේක ඝන වෙන්න බලනවා. එතකොට ඔගොල්ලෝ තව වතුර ටිකක් දාගෙන ආයි බැටර් එක පදමට හදාගන්න ඕනේ. දැන් අපි මුංගට කැවුම් කෑලි ටික කපාගෙන ඉවරයි සේරම. දැන් අපි මේ ටික බෙදගන්න තමයි යන්නේ. මුලින්ම ඔයගොල්ලෝ මේ විදියට බැටර් එකේ හොඳට තවරගෙන ඊට පස්සේ ගැඹුරු තෙලට දාගන්න ඕනේ. මුලින්ම ඔයගොල්ලෝ මේ විදියට මුංගට කැවුම් ටික බැටර් එකේ තවරගෙන තෙලට දාලා ටික වෙලාවක් බැදගෙන ඊට පස්සේ අනිත් පැත්ත හරවගෙන බැද ගන්න ඕනේ.
ඔයගොල්ලෝ එකපාර මුංගට කැවුම් 2-3ක් බදින්න ගන්න. සමහර වෙලාවට එකට ඇලෙන්න බලයි. ඒත් අපි ටික වෙලාවක් මේ විදියට හොඳින් හැදිගාගෙන බදිනකොට ඒක ඉබේම වෙන් වෙලා අපේ මුංගට කැවුම් ටික ලස්සනට රන්වන් පාටට බැද ගන්න පුළුවන්. ඉතින් අද අපි රසට පදමට නිවැරදි විදියට මුංගට කැවුම් හදුවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම මේ එන අලුත් අවුරුද්දේ කැවිලි මේසෙට මුංගට කැවුම් හදලා ඔයගොල්ලෝගේ ආදරණීයයන් එක්ක රස විඳින්න. එහෙනම් ඉතින් සුපුරුදු පාදේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එකනොත් අලුත් අත්දැකීම් ලබා ගත්තා නම් අපි ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක ආදරෙන් නැදී ඉන්න. අදට මම ඔයගොල්ලන්ගෙන් සමුගන්න. තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙන්නේ බලාපොරොත්තුෙන් ගිහින් එන්න. ටේක් කෙයාර් බයි.